Welcome to EPL channel. Item removed counterfeit policy. Counterfeit policy එකටතේ remove වෙන items images සම්බන්ධ එකක් කලින් කරපු videos එකත් එක්ක. ඉතින් මේ images වලට තියෙනකොට images අපි පාවිච්චි කරද්දී අපි දැනගන්න ඕනේ ඒක company එක යටතේද නැත්නම් franchise කෙනෙක් යටතේ තියෙනවා නම් අපිට ඒක use කරන්න හැකි. ඉතින් මේ වගේ images use කරන්න අපිට තියෙන violation එකක් විදිහට ඒක remove වෙනවා eBay එකකින්. එතකොට මේ counterfeit policy එකට තමයි remove වෙලා තියෙන්නේ. ඒ සම්බන්ධ වෙන playlist එකක් තියෙනවා do not try කියලා playlist එකක් මේ items. අන්න ඒ playlist එකේ ගොඩාක්ම තියෙන මේ information. ඉතින් පටන් ගන්න කෙනෙක් කරගෙන යන කෙනෙක් වුණත් ඒක බලන්න එයාට ගොඩක් හොඳ knowledge එකක් ලබා ගන්න පුළුවන් වෙයි. මේක අපිට share කරපු සහෝදරයටත් බොහොම ස්තුතියි. මේක remove කරලා තියෙන Netflix එකෙන් අයින් කරපු item එකක්. ඒක තියෙන මේක ඉතින් ගොඩක් ප්‍රචලිත TV series එකක් Stranger Things එකේ තියෙන මෙන්න මේ image එකට Stranger Things එකේ තිබ්බ stickers වගේකුත් ඒකෙත් අයින් කළා මම ඒකට ඒ දවස්වල වීඩියෝ එකක් කරලා තිබ්බේ නෑ මම මේකෙත් ඒක කියන්නම් මෙන්ෂන් කරන්න එකයි ඒකේ තිබ්බා මේ stickers වගේක් මේව කළා stickers උනුත් අයින් කරලා තිබ්බා ඉතින් කරන්න යන්න එපා මේ Netflix එකේ තියෙන ඒවා නම් කොහොමද කරන්න බෑ TV series මොකද ඒක අනිවාර්යයෙන්ම ඒගොල්ලෝ ටේක් ඩවුන් කරනවා මොකද ඒකේ ඒගොල්ලන් ස්ට්‍රික් ගොඩක් ස්ට්‍රික් මොකද eBay එක ඇතුලේ ඒගොල්ලෝ ගොඩක් ඒවා හොයනවා හොයලා ඒක ටේක් ඩවුන් කරනවා ඉතින් කලින් කරපු ඒ වගේම මේකේ තියෙන්නේ image එක use කරලා ඒ සහෝදරය පාවිච්චි කරන්න කියලා තමයි වෙලා තියෙන්නේ ඉතින් images use නොකර ඉන්න මේ වගේ franchise TV series වල right don't try this add to list එකට දාගන්න try කරන්න යන්න එපා ඒක තමයි වැදගත් වෙන්නේ මේ හැම මේ zero item do not try කියන playlist එකේ තියෙන items වලින් ඕගලන්ට ලැබෙන ඒ දැනුම ඇත්තරම ඒක තියාගන්න නිකම්ම බලන්න නැතුව ඒක note down කරගන්න එතකොට ඕගලන්ට ඉදිරියටත් මේවා නොකර ඉන්න පුළුවන් තව කෙනෙක් එක්ක share කරගන්න පුළුවන් ඒක තමයි මේ ඔබ හැම සහෝදරයෙක්ම සහෝදරියක්ම කරලා තියෙන්නේ මේ playlist එකේ ඒකට අපි හැමෝම ස්තුතිවන්ත වෙන්න ඕන right එහෙනම් බොහොම විශ්වාස කරලා බලුවට good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ sister channel එකේ EPL hub එක subscribe කරන්න යක්ෂකයා channel යක්ෂ group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට එහෙනම් all the very best bring more to Sri Lanka happy selling